ගොඩක් දවසකින් මට ලස්සන ගිෆ්ට් එකක් ඇවිත් තියෙනවා. මොනවද මේකේ තියෙන්නේ කියලා මමත් තාම දන්නේ නැහැ. ඉතින් අපි අන්බොක්සිං කරලා බලමු. ඉතින් මේක එවලා තියෙන්නේ Elegance Beauty කියන පේජ් එකෙන්. ඉතින් අන්බොක්සිං කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. අන්පැකින් කරන්න දුකයි වගේ. මොකද ලස්සන බෑග් එකක්. ඉතින් හරිම දුකයි වගේ. ඒක අන්බොක්සිං කරද්දි කමක් නැහැ. අපි බලමුකෝ මොකක්ද මේකේ තියෙන්නේ කියලා. Elegance Beauty කියන පේජ් එකෙන් තමා මේක එවලා තියෙන්නේ. ඔන්න තවත් බොක්ස් එකක් තියෙනවා. ඒකත් අපි අන්බොක්සිං කරමු. පැකින් එක නම් සුපිරි. එයාගේ ලෝගෝ එකත් දැන් කැපෙනවා හැබැයි. කමක් නැහැ. අපි බලමු. ඔන්න බොක්ස් එක නම් මම අන්බොක්සිං කරා. මොනවද මේකේ තියෙන්නේ? ඔන්න ගන්නයි යන්නේ. Elegance Beauty page එකෙන් මට ආව ලස්සනම ලස්සන ගිෆ්ට් එක තමයි මේක. ගොඩක් වටින ගිෆ්ට් එකක්. ඉතින් මේක හෙයාර් ඔයිල් එකක්. ඉතින් මගේ කොණ්ඩෙට සුපිරි. ඉතින් ගොඩක් thank you Elegance Beauty page එකට මේ වගේ ගිෆ්ට් එකක් මට එව්වට. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මට කිසිම පේජ් එකකින් මේ වගේ ගිෆ්ට් එකක් ඇවිත් නෑ. මගේ හෙයාර් ඔයිල් එකක්වත් හෙයාර් එකට කිසිම දෙයක් ඇවිත් නෑ. ඉතින් මේක මට ගොඩක් වටිනවා මේ හෙයාර් ඔයිල් එක. ඉතින් මේ බලන්නකෝ. හරිම සුපිරි. ඉතින් මම ඔයාලට පාවිච්චි කරලා කියන්නම් මේක කොහොමද කියලා. ඒ වගේම තමයි මේක පාවිච්චි කරන අයත් ගොඩක් අය මේක රෙකමන්ඩ් කරලා තියෙනවා. ඉතින් මට ගොඩක් සතුටුයි මේ ගිෆ්ට් එක මටම ලැබුණු එක ගැන. ඉතින් thank you. ඉතින් ඔයාට ගොඩක් thank you Elegance Beauty page එක. ඉතින් තාම මේක ඕපන් කරලවත් නෑ. ඒත් සුවඳයි. හරිම සුවඳක් එනවා.